අපි හැමදෙනාගේම වසර 60ක දීර්ඝ වූ බලාපොරොත්තුව ඉෂ්ට කරමින් සදාකාලිකවම මහා දුක්ගින්දර නිවන උතුරු දකුණ යාකරන තන්තිරිමලේ ජලාශයට ඔබතුමා අතින් මූල්කල් තබා ගන්නට ලැබීම අපි මේ යුගයේ ලැබපු මහත් වූ භාග්යක් හැටියට සඳහන් කරමින් ඔබතුමන් ඇතුළු රජයට ආශිර්වාද කරන්නට කැමැති. ඔබතුමා දිගු කල් බලා කටයුතු කරන කෙනෙක් හැටියටයි මහා සංඝරත්නය ජනතාව අඳුනගෙන තිබෙන්නේ. ඔබතුමා අපේ රට ලෝකයේ ඉදිරියේ ඉතාම කීර්තිමත් තාම දියුණු වෙච්ච රටක් ලෝක ඉදිරියේ නිර්මාණය කර දෙන්න නිහඬව කටයුතු කරනවා කියන එක බුද්ධිමත් ජනතාව අද හොඳින් වැළඳගෙන තිබෙනවා. ඔබතුමා ඇතුළු මේ මහා සංඝරත්නය පය ගහලා ඉන්නේ එදා යුද්ධයට සොල්දාදුවන් සූදානම් කරපු මහා සුවිසල් පුහුණු කඳවුරක. එදා මේ භූමිය මහා ගිනි ජාලාවක් තව අවුරුද්දක් දෙකක් පමණ යනකොට ඒ මහා ගිනි ජාලාව වෙනුවට මහා ජල කඳක් මේ ස්ථානයේ නිර්මාණය කරමින් ඒ සමස්ත ගින්දරම සදාකාලිකව නිවාලමින් අපේ රටේ සියලුම ජනතාවට සහෝදරත්වෙන් ජීවත් වෙන්න පුළුවන් රටක් නිර්මාණය කිරීමට ඔබතුමා ඇතුළු රජය තීරණය කළ තියෙන ගැන අපේ ආශිර්වාදය සඳහන් කරනවා. මේ පාස්කු ඉරිදා බෝම්බෙන් පස්සේ ආර්ථිකය කැඩිලා සල්ලි නැහැ කිව්වේ අවස්ථාවේදී තමයි මුදල් වෙන් කරේ මේ වැඩ කටයුතු අද ආරම්භ කරන්න කියලා මම කියන්න කැමතියි. අපි ඉදිරියට ගියා. අපි ප්‍රශ්නවලට මූණ දුන්නා කියලා කිසි දවසක ඈත් වෙලා නැහැ. මාස දෙකක් ආර්ථික හිර වෙලා තමයි මේක පිළිගන්නවා. ඒ දැන් ඒකෙන් ටිකෙන් ටික අපි ගොඩ එනවා. මේ අවුරුදු දවසක් වෙනකොට ඒ හොඳ තත්වයකට අපිට එන්න පුළුවන් කියලා අයි බලාපොරොත්තු වෙනවා. මම දැන් කතා කරන්නේ අනාගතය ගැන. අපිට සම්ප්‍රදායික කෘෂිකර්මයේ ඉන්න බෑ. අපි නවීන කෘෂිකර්මයට යන්න ඕනේ. අපි දැනුම ලබලා දෙන්න ඕනේ. අලුත් තාක්ෂණ දැනුම ලබලා දෙන්න ඕනේ. අපනායට අපේ කෘෂිකර්මයේ හරවන්න ඕනේ. ඒ කරන්න අවුරුදු 5ක් 6ක් 7ක් අපිට ඕනේ. එහෙනම් මේ ගම්වල ආදායම අඩු ගානේ ගම් 150ක ආදායම වැඩි වෙනවා කියලා මම කිසිම බයක් නැතුව කියන්න කැමතියි. අන්න එතෙන්ට අපි යන්න ඕනේ. අපි තව දුප්පත් රටක් අපිට තාම හිඟා කරන රටක් හැටියට ඉන්න බෑ. අපිට තාම ණය අරගෙන ඉන්න රටක් හැටියට ජීවත් වෙන්න බෑ. අපි මේවෙන් ගොඩ එන්න ඕනේ. ඊළඟ අවුරුදු 5 අපිට තියෙන විශාලම ප්‍රශ්නේ අපි ගොඩ වෙනවද නැත්නම් වැටෙනවද? අපි රජරට රාජධානී වාගේ අපනායන ආර්ථිකයක් වෙළඳ ආර්ථිකයක් වෙනවද නැත්නම් අපි වැටිලා ඉන්නවද? අන්න ඒකයි අපිට ඊළඟ අවුරුදු 5 ඇත්ත වශයෙන්ම මූණ දෙන්න තියෙන ප්‍රශ්නේ. නිදහස ලැබුණ දවසේ අපි එකකට හිටියේ ජපානේ විතරයි. අද ජපානේ, කොරියාව, සිංගප්පූරුව අපි පහු කරගෙන ඉන්නවා. එන් තව අපි පස්සට යනවාද නැත්නම් අපේ උත්සාහයෙන් ඉදිරියට යනවාද? අනේ විසඳුම තිබුණාම තමයි මේ රට ගොඩ එන්න පුළුවන් කියලා මම ප්‍රකාශ කරනවා. තන්තිරිමලයේ ජලාශයේ ලංකාවේ ඉදුවෙන වාරිමාර්ග ජලාශවලින් දෙවනි ජලාශය. මේ ජලාශය දෙවනි වෙන්නේ සේනානායක සමුද්‍රයට පමණයි. ඒ වගේම තමයි මේ ජලාශය තමයි සංහිඳියාවේ රංගදියවර. එක පැත්තකින් මන්නාරම දිස්ත්‍රික්කයට, එක පැත්තකින් අනුරාධපුර දිස්ත්‍රික්කයට, අනිත් පැත්තෙන් වවුනියා දිස්ත්‍රික්කයට. මේ දිස්ත්‍රික්කයට තුනටම මායිම් වෙච්ච ජලාශයක් තමයි මේ මල්ලතුයේ මහා ජලාශය. අක්කර 40,000කට කන්න දෙක වැඩ කරන්න පුළුවන්. තව අක්කර 2,000කට ප්‍රමාණයක් අපිට අලුතෙන් අස්වද්දන්න පුළුවන් වෙලා තියෙනවා. අවුරුදු 20කට ආසන්න කාලයක් වකුගඩු රෝගෙන් මේ මහවිලච්චියේ ජනතාව දුක් විඳා. එහෙනම් මේක එක පැත්තකින් මහා ලොකු පුණ්‍ය කර්මයක්. වගාවට අවශ්‍ය ජලය වගේම ඒ මිනිස්සුන්ගේ අවශ්‍යතාවය ඉටු කරලා දෙන්න මේක හොඳ තෝතැන්නක් වෙලා තියෙනවා.